ටෙක්ටියුන්ස් නාලිකාවට ඔයාලා හැමෝම ආයිබෝවන් කියා පිළිගනු ලබනවා. අද අපි කතා කරන්න යන්නේ කොහොමද වයර් එක්ස්ටෙන්ෂන් එකක් ගෙදරදී හදාගන්නේ කියලා. අපිට මේ සඳහා අවශ්‍ය වෙනවා ඇම්පියර් 5 ත්‍රිකෝ වයර් එකක්. ඒ වගේම ඇම්පියර් 5 13 වෝල් සොකට් දෙකක්, ඒ වගේම ප්ලග් ටොප් එකක්, සන් බොක්ස් එකක්, ඊට පස්සේ ස්ක්‍රූ පුයනක්, ඒ වගේම පේපර් කටර් එකකුත් මේකට ඕන වෙනවා. ඉස්සෙල්ලම සන් බොක්ස් එක අරගෙන ඔන්නම වයර් එක දාගන්න පුළුවන් විදියට හිල් කරගන්න. ඔන්න ඊට පස්සේ පරිස්සමට පේපර් කටර් අරගෙන ලෑල්ල උඩ තියලා මෙන්න එහෙම වයර් එක පලා ගන්න. විශේෂයෙන්ම මතක තියාගන්න ඕනේ දේ තමයි මෙන්න මේක ඇතුලෙන් ගැටයක් දාගන්න. නැත්නම් වයර් එක ඇදුනොත් මොකද දන්නවද වෙන්නේ? ඇතුලේ හයි කරලා තියෙනවා ඔක්කොම ගැලවිලා ෂෝට් වෙන්න පුළුවන්. මම අද පාවිච්චි කරන ඇම්පියර් 13 වෝල් සොකට් එකක්. ඒ වගේම ලංකාවේ තහනම් වුණාට කමක් නැහැ කියලා ඇම්පියර් 5 වෝල් සොකට් එකකුත් පාවිච්චි කරනවා. මේ තියෙන්නේ අන්න ඒ වෝල් සොකට් දෙක. වෝල් සොකට් එකේ පිටිපස්ස බලපුවාම අපිට බලා ගන්න පුළුවන් L N E කියලා ගහලා තියෙනවා. L කියන්නේ ලයිව් එක. ඒකට අපි සම්බන්ධ කරන්න ඕනේ දුඹුරු පාට වයර් එක. N කියන්නේ නියුට්‍රල් එක. ඒකට අපි සම්බන්ධ කරන්න ඕනේ නිල් පාට වයර් එක. ඊට පස්සේ එර්ත් එකට සම්බන්ධ කරන්න ඕනේ අර කොළ පාටයි කහ පාටයි තියෙන අන්නේ වයර් එක. ඔන්න දැන් වැඩේ කරලා ඉවරයි. ඊට පස්සේ වෝල් සොකට් එක ඔන්න ඔහොම තියලා ඇන දාලා තද කරන්න ඕනේ. ලංකාවේ ඉන්න අපි ඕන දෙයක් වහලා දාන්න දක්ෂ නිසා අපිට කරන්න තියෙන්නේ අන්න ඒ වැඩේ තමයි මෙතනදී. ඔන්න ඔය ඇන තිබ්බ තැන් වලට ඔන්න පොඩි පියන් ටික දාලා වහන්න ඕනේ. එතකොට මේකේ සම්පූර්ණ කොටස ඉවරයි. ඊළඟට අපි බලමු කොහොමද ප්ලග් ටොප් එක හයි කරන්න කියලා. ඉස්සෙල්ලම ප්ලග් ටොප් එකේ තියෙන ඇනේ ගලවල වල අයින් කරන්න ඕනේ. ඊට පස්සේ වයර් එක සුද්ධ කරගන්න. මෙතනදිත් ඉස්සෙල්ලා වගේම LNE බලලා වයර් ටික සම්බන්ධ කරගන්න. ඔන්න වයර් එක්ස්ටෙන්ෂන් එක අදලා ඉවරයි. තවත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.